ජනප්‍රිය ගායන ශිල්පී රුවන් හෙට්ටිආරච්චි හදිසියේම අසාධ්‍ය වෙයි. පරිස්සම් වෙන්න හැමෝම. දැනුවත් කරයි. මෙන්න දැන් ලැබුණු පුවත. තරුණයන්ගේ හදවතටම ගීත ගායනා කරමින් අංක එකේ ගායන ශිල්පියෙකු ලෙස සිටින ගායන ශිල්පී රුවන් හෙට්ටිආරච්චි හදිසියේම අසනීප තත්ත්වයට පත්ව සිටිනවා. දැඩි වෛරස් රෝගයකට ගොදුරුව ප්‍රතිකාර ලැබමින් සිටින රුවන් හෙට්ටිආරච්චි ඡායාරූපයක් යොමු කරමින් සියල්ලන්ටම ප්‍රවේශම් වන ලෙස සංවේදීව ඉල්ලමින් පවසනවා. ජනප්‍රිය ස්වරූපී රංගන ශිල්පිනියක් වන ෂෙරිල් ඩෙකර් සමග විවාහ වී සිටින ඔහුගේ අසනීප හේතුවෙන් ෂෙරිල්ද දැඩි වේදනාවට පත්ව ඇති බවටයි පැවසෙන්නේ. වෛරස් රෝගෙන් පරිස්සම් වන්න යනුවෙන් ඔහු දැඩි අපහසුවෙන් ජනතාවගෙන් ඉල්ලා සිටින ආකාරය දැකගන්නට ලැබුණා. ආදරණීය ගායන ශිල්පියාණනි, ඔබට ඉක්මන් සුවයම ලැබේවා.